Hi hi hi. Hi bro. Hi bro. ආයුබෝවන්. ඉතින් ඔන්න අපි සුන්දර වැඩක් ගැන කියන්න තමයි ඇවිල්ලා ඉන්නේ. අද හිනා වෙන්න කාරණාවක් නෑ මේ පැත්තට පරි. මේ අපි අද ඇවිල්ලා ඉන්නේ යාපනයේ කච්චතිව් දූපතට. පොඩ්ඩක් මේ පැත්තේ. ඔව්. එච්චරම ඇවිල්ලත් නෑ. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ආරා ප්‍රොඩක්ෂන් එකේ පුංචි වැඩක් කරන්න. ඒ පුංචි වැඩේ ගැන අපි ඉස්සරහට දැනුවත් කරන්න. ඒ දැනුවත් කිරීම ගැන දැනුවත් කරනවා දැන්. මොකද්ද? ඈ? වැරදිද කිව්වා? උඹ කිව්වා පැටලෙනවා දැන්. දැනුවත් අම්මට ඔළුව. අරේ ගෙදර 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 ගෙදර. එන්න. මේ කවුද මේ? හරි. ඌව ගිහින් දාලා එයි. එතකන් අපි යනවා ලයිව් එක. මේක ඇවිල්ලා අපේ පළවෙනි මියුසික් වීඩියෝ එක. මියුසික් වීඩියෝ එක ගැන කතා කරද්දී අපි ලංකාවේ වෙනස්ම විදිහේ වෙනස්ම හැඩයක මියුසික් වීඩියෝ එකක් කරන්න තමයි බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඒක අපි දෙන්න බලාපොරොත්තු වෙනවා තව සතියකින් විතර. නේ? හා නේ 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 ඔව් කියපන්. ඔව් ඔව්. හරි. මේ අපි බව්වා දාලා දැන් ආවේ. ඔව්. අපේ බව්වා පිටිපස්සේ. අපේ ඩොග්ස් අපිව ෆලෝ කරනවා අපි යන හැම පැත්තෙම. අපේ මේ ගොඩක් කට්ටිය දැන් අපේ යාළුවෝ ෆලෝ කරේ නැති වුණාට මේ පිට ඩොග්ස් ෆලෝ ෆලෝ කරනවා. ඒක මං දැන් ගිහින් දාලා දාලා ආවේ. බේ අපි කියන්න ඉන්නේ අපේ සින්දුව අපි දෙනවා. ඒක වෙනස්ම රහක් වෙනස්ම හැඩයක් රෙගේ ස්ටයිල් එකට තමයි ඒක දෙන්න හදන්නේ. මේ බලන්න කියලා අපි ආරාධනා කරනවා. බලන්න ඕනේ අනිවාර්යෙන්ම. අපි දැන් මෙච්චර දුර ඇවිල්ලා මේ මෙච්චර දෙයක් කරලා බලන්නේ නෑ කියන්නේ. බලයි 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 බලයි. අනිවාර්යෙන් බලනවා. බලලා බලෝ ෆලෝ බලලා බලලාම බලෝ අපි පස්සේ අපි යනවා මේ ඒකට ලොකේෂන් එකක් බලන්න. ඔව්. අපි දෙන්න මේ මාර ගේමක් ගහන්නේ. අපිට ඉතින් වාහන නෑනේ. වාහන නෑ, පයින් ගමන්. පයින් තමයි යන්නේ. හොඳ වෙයි. ඉතින් ආරාධනා කරන හැමෝටම එන්න කියලා බලන්න මේ වීඩියෝ එක, වීඩියෝ නිර්මාණය සහ ගීතය. ගීතය අපි කියන්නේ ගීතය අහලා බලන්න, අහලා රස විඳින්න, අහලා රස විඳලා මොනවා හරි අඩුපාඩුවක් තිබ්බොත් කියන්න. ඔව්. අඩුපාඩු නෑනේ. නෑ, ඔව්. තිබ්බොත් කියන්න. රීමික්ස් කරලා හදලා තියෙන්නේ. අය අඩුපාඩු තියෙන හදනවද අපි? ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ. අපේ ගමේ අපේ පුරවරේ නෙමෙයි මේ අපි ඉන්නේ. අපි ගොඩක් ඈතක ඉන්නේ. ඒ ආපු ඈත ගමන ගැන වෙනම කියන්න. ඉතින් බලන්න ස්තුතියි ආදරේ හැමෝටම. ජය වේවා, ජය වේවා, ජය වේවා. ජය තේ වත්තක් මැද. කොහොමද තේ? ආ, මේ. තේ.